අයිබෝන්. ඉතින් මේ මෑතකදී එක්ස්ප්‍රස් පර් නෞකාවේ වෙච්ච සිදුවීම් දාමයක් තුල ලංකාවේ පරිසර පද්ධතියට වෙච්ච හානිය කොච්චරද කියලා ඕගලන් දැනටමත් දන්නවා. මේ සිදුවීමෙන් පස්සේ ශ්‍රී ලාංකිකයන් බොහොමයක් මේ පරිසරය ගැන කතා වෙන්න ගත්තා. විරල බඩ පරිසරය සහ මේකට වෙලා තියෙන හානිය ගැන ඇත්තටම වැඩි වැඩියෙන් කතා බහට ලක් වෙන්න ගත්තා. අදරත් මේ නෞකාවෙන් වෙච්ච හානිය කොච්චරද කියලා ගණන් බලලා නැහැ. ඒක ඇත්තටම මුදලින් ගණනය කරන්න පුළුවන් හානියක් නෙමෙයි උනේ. ඉතින් ඒත් එක්කම මුහුදු ජීවීන්ගේ මලල් සිරුරු විශාල ප්‍රමාණයක් වෙරළට ගොඩ ගන්න අවස්ථා අපි අනන්තවත් දකිනවා. ඒක දිනපතා අපි දකිනවා. ඉතින් සමහරු නම් කියලා තිබ්බා මේක මේ වාරකන් නිසා වෙච්ච සිදුවීමක් කියලා. ජාත්‍යන්තර වාර්තාවලට අනුව මේ එක්ස්ප්‍රස් පර්ල් නෞකාවෙන් වෙච්ච හානිය ලෝකයේ වෙරළබඩ පරිසරයකට වෙච්ච ලොකුම හානීන් පහ ඇතුළත වාර්තා වෙනවා. මොකද මේකේ තියෙන ප්ලාස්ටික් නර්ඩල්ස්, ඒ කියන්නේ අපි කියන පුංචි ප්ලාස්ටික් ඇට ට්‍රිලියන ගාණක් මුහුදට එකතු වීම සිදු වෙලා තියෙනවා. නමුත් ඒකෙන් අපි කොච්චර ප්‍රමාණයක් රිකවර් කරලා තියෙනවද කියලා තාම හරි වාර්තා වීමක් වෙලා නැහැ. ඇත්තටම ගත්තොත් මේ එක්ස්ප්‍රස් පර්ල් නෞකාවේ වෙච්ච සිදුවීම එක සිදුවීමක් පමණයි. නමුත් මීට සමාන විශාල හානියක්, වෙරළබඩ හානියක් ලංකාව තුළ දෛනිකව සිදු වෙනවා. ඉතින් මම හිතන්නේ ඕගොල්ලන් ඒක ගැන දැනුවත් වෙලා නැහැ. ඉතින් මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා ප්ලාස්ටික් නිසා ලංකාවේ පරිසරයට වෙච්ච හානිය කොච්චරද කියලා ඔයගලඟ දැනුවත් කරන්නත්, ඒ සමගම මේ ප්ලාස්ටික් භාවිතය අඩු කරන්නේ කොහොමද, අපෙන් කොහොමද දායකත්වය වෙන්නේ, සහ කරන ක්‍රමෝපායන් මොනවද කියන එක ගැන කතා කරන්න. මේ වීඩියෝ එක වෙන රටක එකක් නෙවෙයි, ලංකාවේ ගාල ප්‍රදේශයේ මාළු දැලක්. මාළුන්ට වඩා තියෙන්නේ ප්ලාස්ටික් අපද්‍රව්‍යයි. වාර්තාවලට අනුව නම් ලෝකේ 2050 වෙද්දී මුහුදේ මාළුන්ට වඩා ඉන්නේ කසල කියලා කියනවා. නමුත් මේ වීඩියෝ එක බලපු වාට තේරෙයි 2050 නෙමේ 2020 වෙද්දිම ලංකාවේ මේ තත්ත්වය දැනටමත් වාර්තා වෙලා කියන එක. මේ තියෙන්නේ ක්‍රෝ අයිලන්ඩ් බීච් එක. මුළු බීච් එකම පිරිසිදු කරලා එක දවසින් ආයෙත් ප්ලාස්ටික් කුණු වලින් වැහිලා යනවා. නිකමට හිතන්න කැලණි ගඟෙන් සහ දෙහිවල ඇලෙන් ලංකාවේ දිනකට කසල ටොන් 4ක් මුහුදට එකතු වෙනවා. ලංකාවේ දිගම ගඟ වෙච්ච මහවැලි ගඟෙන් කොච්චර කුණු ප්‍රමාණයක් යනවද කියලා. මොකද නුවර කුණු නැත්තේ නුවර කුණු වලින් 75% විතර මේ මහවැලි ගඟට තමයි එකතු වෙන්නේ. මේ ඉන්නේ ක්ලීන් ඕෂන් ෆෝස් කණ්ඩායමයි. ජෙරම් ඇතුළු කණ්ඩායමේ සිරු දෙනා ක්‍රෝ අයිලන්ඩ් බීච් එක සහ දෙහිවල ඇල දෛනිකව පිරිසිදු කිරීමේ යෙදෙනවා. මේ නිහඬ සේවය අපි ඉහළින්ම අගය කළ යුතුයි. ඔයාලා දන්නවනේ ශ්‍රී ලංකාව කිව්වහම වාර්තා පිට වාර්තා තියෙන රටක් කියලා. මිලියන 22ක් ජනගහනයක් ඉන්න ශ්‍රී ලංකාව වාර්තාවලට ඇවිල්ලා තියෙනවා ලෝකේ පරිසර දූෂකයන්ගේ පස්වන ස්ථානයට. ඔයාලට හිතා ගන්න පුළුවන් අපි මේ මිලියන 22 එකතු වෙලා කොච්චර ඩැමේජ් එකක් කරනවද කියන එක. ඒ විතරක් නෙමෙයි ශ්‍රී ලංකාව ඒක පුද්ගල ප්ලාස්ටික් අවභාවිතාව අතින් ඉහළින්ම තියෙන රටක්. මේ ස්ටැටිස්ටික්ස් බලන්නකෝ. උණවටුනේ ඩයිව් කරද්දී මුහුදේ යට තියෙන කුණු තමයි මේ ෆොටෝස් වලින් පේන්න තියෙන්නේ. ෆොටෝස් අපිට ලබා දුන්නේ Nature Warrior Facebook page එකෙන්. මේ ප්ලාස්ටික් ගැටලුවේදී කාටද අපි ඇඟිලි දික් කරන්න ඕනේ? ගවර්න්මන්ට් එකටද නැත්නම් මේ සාමාන්‍ය ජනතාවටද? අතරම මේ දෙගොල්ලෝ අතරේම මෙතන වැරද්ද තියෙනවා. මොකද ගවර්න්මන්ට් එක පැත්තෙන් අපිට නිසි ෆැසිලිටීස් දීලා නැහැ මේක නිවැරදිව බැහැර කරන්න සහ ඒ ප්‍රතිචක්‍රීකරණ මධ්‍යස්ථාන ලංකාවේ ඇති තරම් නැහැ. දෙවෙනි කාරණාව තමයි ශ්‍රී ලංකාවේ මිලියන 22ක් වුණ ජනතාව මේ ප්ලාස්ටික් නිවැරදිව බැහැර කිරීම ගැන නිසි අවබෝධයක් නැතිවීම. ඉතින් මේ හේතු දෙකම බලපාලා තියෙනවා මේ වගේ ව්‍යසනයකට අපේ රට මුහුණ දෙන්න. හොඳයි, අපි මෙච්චරලා කතා කළේ තියෙන ගැටලුව සම්බන්ධව. අපිට හොඳට පැහැදිලි අවබෝධයක් ආවා මොකක්ද ලංකාවේ දැනට වෙලා තියෙන තත්ත්වය කියන එක. මෙතනින් එහාට මම කතා කරන්න යන්නේ අපිට මේකට දෙන්න පුළුවන් විසඳුම් මොනවද කියන එක. ඉතින් මේකට මම 6R කියන සංකල්පය හඳුන්වා දෙනවා. ඉතින් මේ 6R සංකල්පයේ එක එක තැන්වලදී 5R කියලත් සඳහන් වෙනවා, 4R කියලා සඳහන් වෙනවා, 3R කියලා සඳහන් වෙනවා. නමුත් මම මේකට R දෙකක් වැඩිපුර එකතු කරලා තියෙනවා. ඒ තමයි recommend සහ replace කියන R දෙක. ඉතින් අපි බලමු මොනවද මේ 6R. අපි කොහොමද මේ ප්ලාස්ටික් භාවිතය අඩු කරන්නේ කියන එක. එක, රිජෙක්ට්. එහෙමත් නැත්නම් ප්‍රතික්ෂේප කිරීමයි. හැකි සෑම අවස්ථාවකම ප්ලාස්ටික් භාවිතය ප්‍රතික්ෂේප කරන්න.
දෙක රිඩියුස් අවම කිරීම ප්‍රතික්ෂේප කළ නොහැකි අවස්ථාවන්හි භාවිතය අඩු කරන්න තුන රියුස් නැවත නැවත භාවිතා කිරීම මෙන්න මේ වගේ අප්සයිකලින් ක්‍රම අපිට භාවිතා කරන්න පුළුවන් හතර රීප්ලේස් ප්ලාස්ටික් වෙනුවට ඇති පරිසර හිතගාමි ආදේශයක භාවිතා කිරීමයි පහ රෙකමන්ඩ් මේදී අදහස් වන්නේ පරිසර හිතගාමි භාණ්ඩ ප්‍රවර්ධනය කිරීම සහ අන් අය ඒ ගැන දැනුවත් කිරීමයි හය රීසයිකල් අවසාන වශයෙන් ප්ලාස්ටික් සහ අනෙකුත් අපද්‍රව්‍ය ප්‍රතිචක්‍රීකරණය කිරීමයි එකතු කරන අපද්‍රව්‍ය සියල්ල වර්ගීකරණය කරලා ප්‍රතිචක්‍රීකරණ මධ්‍යස්ථානයකට හෝ අපද්‍රව්‍ය එකතු කරන අයට ලබා දෙන්න Facebook එකේ තියෙන ප්ලාස්ටික් භාවිතය අඩු කරන්නාගේ සංසදය වැනි ගෲප් වලට එකතු වෙන්න. මෙම ගෲප් හරහා තම ප්‍රදේශයේ අපද්‍රව්‍ය එකතු කරන පුද්ගලයන් සහ ස්ථාන පහසුවෙන්ම හඳුනා ගන්න පුළුවන්. ඔයාලට Netflix වලට access තියෙනවා නම් අනිවාර්යයෙන්ම බැලිය යුතු documentary එකක් තමයි Plastic Ocean කියන එකයි සහ Sea Spiracy කියන එක. ඉතින් මේ වීඩියෝ දෙක ඔයගොල්ලන් මුලින්ම අගට බැලුවොත් ඔයගලන්ට තේරෙනවා අපි කොච්චර මිනිස්සු විදියට කොච්චර damage එකක් පරිසර හානියක් කරලා තියනවද මේ වෙද්දි කියන එක. අපේ මේ ක්‍රියාකලාපේ දිගටම කරගෙන ගියොත් මිනිසුන්ගේ පැවැත්ම කොතනද තියෙන්නේ කියන එක ප්‍රශ්නයක්. මීට කලින් ඔයාලා 6R සංකල්පයට අනුගත වෙලා තිබ්බේ නැත්තම් ඒක අදම පටන් ගන්න මොකද මේක තනියෙන් තනි එක පුද්ගලයෙක්ට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අපි ශ්‍රී ලංකිකයන් වශයෙන් සියලු දෙනාම එකතු වෙලා ගත යුතු ක්‍රියාමාර්ගයක් නැත්තම් අපිට ලොකු ව්‍යසනයක් ඉදිරියේදී මුහුණ දෙන්නට සිදු වෙනවා. ඉතින් හැමදාමත් වගේ මම හිතනවා මම ඔයගලන්ට හොඳ කන්ටෙන්ට් එකක් ගෙනාවා කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න. ඔයගලන්ගේ අදහස් මීට අමතරව දේවල් තියෙනවා නම් මගේ අතින් නොකිය වෙච්ච තව දේවල් තියෙනවා නම් ඒ ගැන මේක සඳහන් කරන්න. වීඩියෝ එක තව කෙනෙක්ට දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. අපේ channel එකත් subscribe කරන්න. දිගටම රැඳී සිටින්න. ස්තුතියි.